Swamini, Stuti Veva, Prasansa Veva, Divyan Vahansa, Gaurave Veva, Divipiyanani Ubagyutum, Shuddhaname, Tayatatvenava Divyan Vahansa, Mahimaya Veva, Stuti Senavala Divipiyanani, Ubata Gaurava Karanamatavat, Swamini Alut Masek, Bohansa Gavimuki, Swamini Meyakaran, Men Sandeva, Bohansa Veva, Swamini Swayana Pinisat, Ubata Namaskar Karana Pinisat, Ubohansa Puexit Karabin, Swamina Bohansa, Mesudanam Karmis, Denisai Stuti, Vantavenama, Senavala, Devian Vahansa, Gauravea Veva, Devi Piana, Nubohansa, Stuti, Vantavenama, Swamini, Hallelujah, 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 Prasansa Veva, Prasansa Veva, Gauravea Veva, Swamini, Hallelujah, Mahimaya Veva, Swamini, Stuti, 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 Swamini, Hallelujah. Amin api Swamin Mahansage Pamula, Tavat Alut Masek, Palumusati, Unvahanseva Namaskara Karani Pisame Sandeva api Swamin Mahanseva Taralang Vindana, Apidivan Mahansarame, Pavatandian now, Mehe Barakarmin api Akshankara Situmu, Mimase Visheshitai, Unvahansage Kurzapuja Vasikaran now Masa, Evagim api Visheshin Sudanamak Labumin, Divan Mahanseva Taralang Vind now, Masak Bavata make a Patwilatino, Missande Vilave, Medeva Mehat, Evagim Elebo Alut Masiat. දෙවන වහන්සේගේ උතුම් ශුද්ධ හස්තයට බාර කරමින් උන්වහන්සේ යටත් කරමින් අපි ආක්ෂා කර සිටිමු මුළු විශ්වයේ මෞම්කාර ਸਰබ බලධාරී ජීවමාන දෙවියන් වහන්ස මේ සන්දෑ වේලාවේ ඔබ වහන්සේ රසවන්න යනවා මේ දේව මෙහි ඔබගේ අතර බාර කරනවා ස්වාමිනේ වගේ මේ ලැබුව අලුත් මාසය ඔබ වහන්සේගේ ශුද්ධ දෑතර බාර කරනවා අපගේ පාප ශාප ආයුතුකම් උදෙසා ඔබගේ ඒකජාතක පුත්‍රයාණන්ව මේ පොළවට ස්වාමිනේ එවා Apodesa, Puja Bakwen Salaswau, E Anarga, Swamin Vahansa, Devadune, Midime, Milaya, Swamini Sudukalau, Kala Paricheda, Sikaran now, Masiak Bavata, make a patwa tibenama. Ebevin Swamini, me Pavatwana Meheda, Ivagi me Arambe Labuau, Alut Maseda, Obohansa Metashirwa, the Kerala, Obohansa Vetra Langwind, Swamin Vahansa Pipassing, Sitanabogi Darwan Madde, Obohansa Kriya Karamin, Obohansa Vetra, Hamakinek Malankaragana Sequa. අපේ දුර්වලකම් දුබලකම් අයිතුකම් සියල්ලෙන් අපව ස්වාමිනේ මුදවලා ඔබ වහන්සේ වෙත මේ සන්දෑ වේලාව අපව ලං කරගන්න සේක්වා මේ ආරම්භ ඉස්සර අවසානෙත් එක්ක ඔබ වහන්සේ ක්‍රියා කළ මැනව ඔබගේ ජීවමාන ශුද්ධ දෑතර බාර වෙනවා ඔබ වහන්සේගේ අනුග්‍රහයත් ආශිර්වාදයත් අපාතරේ නිදහස් කළ මැනව ස්වාමිනේ ඔබගේ මෙහි කරුවාගෙන පණිවිඩය පවා ඔබගේ උතුම් ශුද්ධ දෑතර බාර කරන අතර අපිට ස්වාමිනේ අවශ්‍ය කරන ජීවිතය ඔබ වහන්සේ වෙත ලං කර ගැනීමට අවශ්‍ය ඔබ වහන්සේව ස්වාමින් වහන්සේ අපේ ජීවිතයට තව තව ස්වාමින් එළිදරව් වෙන්නා වූ පණිවිඩයක් ඔබ වහන්සේ අප වෙත ගෙදෙන සේක්වා ඒ අපේ ජීවිතය වෙනස් කරන පණිවිඩයක් කරන සේක්වා දැන් මේ සියල්ල ඔබගේ ජීවමාන හස්තර බාර කරනවා පිළිගෙන ආශිර්වාද කළ මැනව නාසරත් යේසුස් වහන්සේගේ උතුම් ශුද්ධ නාමයෙන් ආමෙන් අප මේ සෙන්දෑවි අපේ සිතුවිලි අදහස් සෝදිසි කර ගනිමින් සිටින අතර අපි ගීතිකාවකෙන් දෙවියන් වහන්සේ වෙත ලං වෙමු ස්වාමින් වහන්සේ වෙත අපේ මුළු සිත් අපි සෝදිසි කරමින් ලං වෙමු මක්නිසාද අපි ලැබුවා වූ මේ මාසය අපි ස්වාමින් වහන්සේ වෙත හැම කෙනෙක්ම ලං වෙන මාසයක් බවට පත් වෙනවා මක්නිසාද තම එක ජාතක පුත්‍රයාණන් මේ පොළොවට එවා තම පියාණන් කුරුසගසක උන්වහන්සේ වත් ඇහැරියා වූ කාල පරිච්ඡේදයයි අපේ පාප උදෙසා දෙවියන් වහන්සේ තම පුත්‍රයාව කුරුසයක මරෙන් මැරෙන්නට ඉඩ හැරියා උන්වහන්සේ අපේ පාප දරා ගත්තා Shape was a silver. Hallelujah. Sami de Kitu Sami de Mama Oba Veta Emi Vedine Sami de Kitu Sami de Mama Oba Veta Emi Vedine ඔබ ඉතිහාසය දැන සිටියේ ඔබ නොදැනයි සිටියේ හිමි තුමනේ මා මෙදිනේ අවසමි බෝධු කිනේ Himitumane mame dine pavasmi bodukine Sami de ket
tu sami de mama obaveta ni me dire sami de tu sami de mama obaveta ni me dire Situ ayuru jivat vimina Obu gana notaka vina Tanivama maa siti bevina Asutale vime dina Tanivama maa siti bevina Asutale vime dina Samive hitu samive Mama oba veta emi medine Samive hitu samive Sitata gena Himi oba adhamina Piligamina Swami lesina Pasutavemi medina Piligamina Swami lesina Pasutavemi medina Samive Hitu samive Mama obaveta emi medine Samive Hitu samive අපේ සිත් සෝදිසි කර ගනිමින් අපි ස්වාමින් වහන්සේ වෙත මොහොතක් කැරමින් අපගුණ වහන්සේගේ සිතේ කැමැත් අභිප්‍රායලස කරන පිණිස මේ සැන්දැබුන් වහන්සේ වෙත යටත් වෙමු හාලෙලූයා සේනාවල දෙවියන් වහන්ස ස්තුති වේවා ශුද්ධ බලවන්ත දෙවි පියාණනි අපි ඔබ වහන්සේගේ අභිමුඛයට ලං වෙනවා ඔබ වහන්සේගේ මිදීමට ලං වෙනවා දෙවියන් වහන්ස ඔබ වහන්සේ අපව ඔබ වහන්සේටම සතු අසහාය වස්තුවක් හැටියට ඔබ වෙන් කරගත් ආ වූ දෙවියන් වහන්සේ අපේ දුබලකම් කෙලිටකම් අයතුකම් ඔබ වහන්සේගේ ලේවලින් සෝදා පවිත්‍ර කරමින් ඔබ වහන්සේ අපව මෙදුවා වූ දෙවියන් වහන්සේ ස්වාමිනේ නුවණින් ක්‍රියා කරන ස්වාමින් වහන්සේ සොයන යමෙක් ඇද්දයි දකින පිණිස ඔබ වහන්සේ ස්වර්ගයේ ඉස්සරව බලන කල ස්වාමිනේ පොළවේ මිනිස්යන් සියල්ලන් කිලිටව සිටියා කියලා ඔබගේ ලියවිල්ලේ කතා කරනවා යහපත කරන එක මිනිස්සෙක්වත් සිටියේ නැහැ කියලා ඔබගේ ලියවිල්ලේ කතා කරනවා ස්වාමිනේ ඔබ වහන්සේව සොයන එකදු මිනිස්සෙක්වත් සිටියේ නැහැ කියලා ඔබගේ ලියවිල්ලේ කතා කරනවා ඔබ වහන්සේගේ ලියවිල්ලේ කියන උන් සියල්ලන් එකලස කිලිටව සිටියා ඔවුන් යමාකාර විදිහ තමුන්ගේ මාවත්වල ස්වාමිනේ දූෂිතව සිටිය බව ඔබගේ ලියවිල්ලේ කතා කරනවා නමුත් ඔබ වහන්සේ ඔවුන් විනාශ වෙන්නට ඉඩ නැර ඔවුන් ස්වාමිනේ පාපේ නාස්ති වෙන්නට ඉඩ නැර නපුරාගේ උපක්‍රම වලින් මේ පාපේ කුලිය මරණය කියන ඒ ස්වාමිනේ මහත් දඬුවමින් ඔවුන්ව ස්වාමිනේ විනාශ වෙන්නට ඉඩ නැර ඔබ වහන්සේ මේ පොළවට ඇවිත් ඔබ අපව උදෙසා පූජාවක් වුණා ඔව් ස්වාමින් වහන්සේ එදා පළමු මනුෂ්‍යවනාදම් කරුණ කොටගෙන ඒ ඔහුගේ අකීකරකම කරුණ කොටගෙන ඒ ස්වාමිනේ පාපයේ කරුණ කොටගෙන ලෝකෙට මරණය එකතු වුණා ඒ දඬුවමට ස්වාමිනේ මනුෂ්‍යයන් යටත් වුණා ස්වාමිනේ වක්පටන් සියල්ලන් පව් කරමින් දුර්වලකම් කරමින් ඔබගේ නෑත් වෙමින් සිටියා ඔබගේ ලියවිල්ල මෙසේ කියනවා සියලු පව් කොට දෙවියන් වහන්සේගේ මහිමයෙන් හීනව සිටියා කියලා ස්වාමිනේ ඔබ වහන්සේ ඔබගේ මහිමේ නැවත ප්‍රකාශ කළා ඔබගේ දරුවන් මැදේට දෙවදරුවනි දෙවියන් වහන්සේගේ මහිමෙන් හීනව සිටියා වූ සෙනගව උන් වහන්සේ නැවත ලං කරගත්තා
පාපිෂ්ඨව මුලාව යමින් සිටියව මනුෂ්‍යයන්ව උන්වහන්සේ නැවත දිනාගත්තා ඒ වෙන කිසි දෙයක් නිසා නෙවෙයි ආත්මික ආදම් ඒ ජේසුස් වහන්සේ නිසා ඒ මානසික ආදම් නැමැති මනුෂ්‍යයා පව් කරලා කීකරුව යම්මාකාර විදියේ පාපේ කුලිය හැටියට මරණය මේ පොළවට එකතු කරත් सांप्रदायिक चारित्र क्रम वेद वलिन बहरव कौद तमंगे सित यटत करमिन स्वामीन वहंसे वेतट संपूर्ण यटत्वीमे ए आत्मय अतिव स्वामीन वहंसेव सोयान्ने एतनत्ता स्वामीन वहंसेगे आशीर्वाद लबन्ने नम एतनत्ता स्वामीन वहंसेगे मिदीम अलुत करगन्ने नम एतनत्ता तमगे जीविते स्वामीन वहंसे तुले पिहिटवन्ने नम मे सेंदेवे अपि संपूर्ण कीकुरु कमट हरेमु मे सेंदेवे अपि संपूर्ण पापे अत हरेमि अभी स्वामीन वहंसेगे सेदीमट यटत्वेमु मक्निसाद मे काले अनर्गाय मे दिन काल वकवानु अनर्गाय मे स्वामीन वहंसे दिन वेलावल यहपात उन वहंसे पोलबवन देवल यहपात उन वहंसे नवत एन दवसेदी उन वहंसे वेतर गमन करने पिनिस पवित्र शुद्ध निखल संपूर्ण मनुष्यक्व सिटिन पिनिस स्वामीन वहंसे बोमाव तोरला तीनवा देवदारुवनी अभी नवत गायना करमिन स्वामीन वहंसे वेतर लांगवेमु नवत वादनिन स्वामीन वहंसे वेतर लांगवेमु मे चतारिके अभी स्वामीन वहंसे वेतर मूलु सिटिन हरन पिनिस अभी अभी वसोदिसि करम गनिमिन देवयान वहंसेगे महिमे सोयमु अपने सादे देवयान वहंसे बलवंताई උන්වහන්සේ කිව්වා ඒ කිරි මවකට තමන්ගේ දරුවා අමතක කරන්න පුළුවන්ද? ඔව් එසේ කරන්න පුළුවන්. නමුත් උන්වහන්සේ කිව්වා මම නුඹ අමතක කරන්නේ නැහැ. මම නුඹ වෙපා කරන්නේ නැහැ. මම නුඹ අනාථ වෙන්න ඉඩ හරින්නේ නැහැ. ඒ ස්වාමීන් වහන්සේ අපව නැවත නැවත කැඩවනවා දේව දරුවෙ. හාලෙලූයා. කන්දේ යේසුති කුරුසේ මතේ ඇයෝ බදු dine pirame de dil preme dile aaya mu apie liye pirame de dil preme dile aaya mu apie liye mudan lisa mudan lisa Oh, yeah.
ස්වාමීන් වහන්සේ උසස්ව බලවත්ව සිටින උන්වහන්සේගේ ලියවිල්ලේ ප්‍රකාර සහ සැලැස්මේ ප්‍රකාර උන්වහන්සේගේ ඒ ශරීරය තුලින් ජීවනයේ මඟ අපිට නිදහස් වුණා උන්වහන්සේගේ ලියවිල්ලේ කියනවා ඒ උන්වහන්සේ කුරුසයේ තමන්ගේ ජීවිතය පූජා කරන වෙලාවේ පොළව කම්පා වුණා විශාල අන්ධකාරයක් ඒ මැද පැතිරුණා සොහොන් ගෙවල් යමාකාර විදියේ දෙදරන්න පටන් ගත්තා විශේෂ දෙයක් දේව මාලිගාව ඇතුලේ සිද්ධ වුණා දේව දරුවනි ඒ තිරය දෙකඩව ඉරුණා ඒක ඉහළ පටන් ඒක ඉරෙන්න පටන් ගත්තා දෙවියන් වහන්සේ මිනිස් අතර තිබුණු බෙදීම නැති වුණා දෙවියන් වහන්සේ මිනිස් අතරට ප්‍රකාශ වුණා පාපය දුරු කළා පාපේ ඒ දඬුවම ඉවත් කළා මක්නිසාදේක ස්වාමීන් වහන්සේ අපෝදිසා දරාගත්තා අපි හැකියාව ඇති ආකාරය දැත් අපි ඔස්සවලා අපි බාර වෙමු ස්වාමීන් වහන්සේට ඔබට ස්තුතියි ස්වාමීනි ඔබට ස්තුතියි ස්වාමිනේ අපේ නිෂ්පල දුක් වීමක් විය යුතු නැ අපේ නිෂ්පල කනස්සල වීමක් විය යුතු නැ අපේ කනස්සල විය යුත්තේ උන්වහන්සේ අපේ දුක් විය යුත්තේ උන්වහන්සේ කුරුසේ ඇනගස්සපු නිසා නෙවෙයි උන්වහන්සේ කුරුසේ ඇනගස්සනු ලැබ මීට වසර 2000කට ප්‍රථමයෙන් උන්වහන්සේ දඬුව මේ ශාපය විඳලා උන්වහන්සේ අමාකාර විදියේ ඒ උන්වහන්සේ ඒ ගැළවීම අපට ගෙනල්ලා දීලා ඉවරයි නමුත් අද අපි සබවින් දුක් විය යුත්තේ ඔබගේ මගේ පාපය තවත් තියෙනවා නම් ඔබගේ මගේ දුර්වලකම තවත් තියෙනවා නම් ඒ නිසායි අපි දුක් විය යුත්තේ උන්වහන්සේට ඇන ගැහුවා කියලා දුක් විය යුතු නැහැ උන්වහන්සේගේ රෞල් ගස් ඉදරුවා කියලා දුක් විය යුතු නැහැ උන්වහන්සේගේ කසෙන් තැළුවා කියලා දුක් විය යුතු නැහැ අපි දුක් විය යුත්තේ අපි තවත් ඒ මිදීම ලබලත් අපි ඒ පාපයේ ඉන්නවා නම් අපි පසුතැවිලි විය යුතුයි අපි දුක් විය යුතුයි අපි හැඬිය යුතුයි අපේ සිත තිරාගත යුතුයි දේව දරුවනේ අපි දෙවියන් වහන්සේ වෙතට දාත්තොස්සවල යටත් වෙමු අපි ස්වාමීන් වහන්සේ මුළු සිතින් හැරෙන්න යනවා මේ චතාරික කාලේ අපි දවසෙන් දවස ගත වෙද්දී අපි සතියෙන් සතිය ගත වෙද්දී අපි අවසාන දවස්වලට යම්මා කරදී ගමන් කරද්දී ස්වාමීන් වහන්සේගේ කුරුස පූජාව සිහි කරද්දී උන්වහන්සේගේ ලේවලින් සේදුන සම්පූර්ණ මිනිස්සෙක්ව උන්වහන්සේ එළියට ගේන්නට යනවා ඒ නිසා අපි දායකත්වසවල ගෞරව කරමු මේ ස්තනන් වහන්සේට හාලෙලූයා ස්වාමිනේ ගෞරවය වේවා දෙවියන් වහන්සේ
ඔබ වහන්සේගේ පූජාවේ හරි අර්ථය අපිට ස්වාමිනි පවත්වන්න කරුණාව දෙන්න හරි හැරීම ස්වාමින් වහන්සේ අපිට දැනගන්න කරුණාව දෙන්න ඔබ වහන්සේ තුල ගමන් කරමින් ස්වාමින ඔබගේ නාමයේ තව තව ගෞරවයට පත් කරන්න අපේ ජීවිත ඔබ වහන්සේට සූදානම්ව තබා ගන්න අපේ ආත්ම ප්‍රාණ ශරීර පවිත්‍ර සුද්ධ නිකලල්ව තබා ගන්න අපිට කරුණාව දෙන්න ස්වාමිනි හාලෙලූයා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා ප්‍රශංසා වේවා හාලෙලූයා හාලෙලූයා අපි ගෞරව කරනවා ඔබගේ මිදීමේ මිලේ ගැන ඔබට ස්තුති කරනවා ඔබගේ පූජාව ගැන ඔබට ස්තුති කරනවා ඔබ වහන්සේගේ ස්වාමීනි ඒ උතුම් දරා ගැනීම ගැන ඔබට ගෞරව කර ප්‍රශංසා කරනවා මක්නිසාද ඔබ වහන්සේ සියල්ල ඉස්සිලුව අප නිසායි අපට ප්‍රේම කළ නිසායි ඔව් දෙවියන් වහන්සේ ඔබට ගෞරව කරනවා දෙවි පියාණනි ප්‍රශංසා වේවා මනුෂ්‍යනිදා ඔබ වහන්සේව නිඳා ලැබූ කෙනෙක් හැටියට දුටුවා ඔබ වහන්සේව පහර ලැබූ කෙනෙක් හැටියට දුටුවා ඔබ වහන්සේව යම්මා කරවිදී දඬුවමට පත් වුණ කෙනෙක් හැටියට දුටුවා නමුත් ඒ ඔබ ඉස්සුලුවේ අපේ පහර ඒ ඔබ ඉස්සුලුවේ අපේ දඬුවම ඒ ඔබ ඉස්සුලුවේ අපේ ආයුතුකම අපේ ශාපය ඔබට ස්තුති දෙවියනේ අපි අවංක ප්‍රශංසා කරනවා ඔබේ නාමයේ ගෞරවයට පත් කරනවා ඔබ වහන්සේ අපේ සුද දෙවියන් වහන්සේය ඔබ වහන්සේ සුද සේනාවල තනන් වහන්සේය අපගේ මිදීමේ ඒ මිලය ගෙවියෝ බයි ස්වාමිනේ ඔබට ප්‍රශංසා වේවා ඔබට ගෞරවය වේවා ස්වාමිනේ ඔබට මහිමය වේවා ඒ පාස්කුව ස්වාමිනේ ඔබ වහන්සේ තුල සැමරුවේ ප්‍රීතියේ ඒ පාස්කුව තුල ස්වාමිනේ නිදහසක් ලැබුණේදා ඊශ්‍රායෙල් වරුන්ට ඔවුන් මරණ බියෙන් ස්වාමිනේ ගැලවුණා ඔවුන්ගේ නිවෙස් අතරේ මරණය දුටුවේ නැහැ ඔවුන්ගේ නිවෙස් අතරේ ස්වාමිනේ දඬුවම දුටුවේ නැහැ මරණේ දූතයාට ඇතුල් වීමට ස්වාමිනේ අවකාශයක් තිබුණේ නැහැ එදා ඒ විසරේ ඊශ්‍රායෙල් වරුන්ගේ නිවෙස් අතරට අද ඔබගේ ගැලවීමේ පුත්‍රයන්ගේ ජීවිතවල මරණයක් නැහැ ස්වාමිනි ඔවුන් වල නමුත් ජීවත්වන සෙනගක් ඔවුන් ස්වාමිනි මේ පොළවේ ස්වාමින් වහන්සේ ඒ උරුමකාරයන් නෙවෙයි ඔබගේ රාජ්‍ය උරුමකාරයන් හැටියට ඔබ ඔවුන්ට සදාකාලය දෙන පිණිස ඔබගේ ජීවිතේ පූජා කළ අපි නැවත ප්‍රීතියෙන් ගායනා කරමු දේව දරුවනි අපි උන් වහන්සේව සිහි කරමු උන් වහන්සේගේ මිදීම සිහි කරමු එදා මිසරේ හැඬීමක් තියෙද්දී ඊශ්‍රායෙල් සෙනග අතරේ ප්‍රීතියක් තිබුණා මිසරේ ගෙවල් අතරේ මරණයක් තිබෙද්දී ඊශ්‍රායෙල් සෙනගගේ නිවෙස් අතරේ ඔවුන්ට ප්‍රීතියක් තිබුණා ඔවුන්ව වහල්කමෙන් නිදහස් වුණ රාත්‍රිය බවට ඒ රාත්‍රිය පත් වුණා ඔවුන් දෙවියන් වහන්සේ එළියට ගෙනාව රාත්‍රිය බවට පත් වුණා ඔබ දන්නවද හැම පාස්කුවකම ස්වාමින් වහන්සේ තුල මරණේ මනුෂ්‍යන් ජීවණයට හැරෙන පාස්කුවක් බවට පත් වෙන්න ඕනේ ඒ පාස්කු කාලාපේ මරණේ ජීවිත නිදහස් වෙලා දෙවියන් වහන්සේගේ ජීවනයේ මාර්ගවලට ගෙනියන කාලයක් බවට පත් වෙන්න ඕනේ අපි ප්‍රීතියෙන් ගායනා කරමු බොහෝ පෞකාරයන් ස්වාමින් වහන්සේ වෙත හැරෙන නිසා බොහෝ නමකට යන අය ස්වාමින් වහන්සේව සොයන නිසා මරණේ මාවත්වල යන අය ජීවනයේ මාවත්වලට හැරෙන නිසා හාලෙලූයා ස්වාමිනි ප්‍රශංසා වේවා ස්තුති යේසුස් ලේ කුරුසේ පිට අතර දිව බල පන පිදුවන මාසිරස යේසුස් ලේ කුරුසේ පිට අතර දිව බල පන පිදුවන මාසිරස ඉනු නොදී රැකිය එළිය ගන අඳුරු වාස දිව බැටලුවා Jesus lay kuruse pita atara divya balaya pana piduwa namasirasa roduki pidu suwaya premaya wagiru balaya duki tora neti kalin pirisa
සිට අපි ලැබුවාය දාවෙලෙස දුකින් තොරක් නැති පවින් පිරී සිට අපි ලැබුවාය දාවෙලෙස යේසු යේසුස් නේම් කුරුසේ පිට අතර දිව්‍ය බලය පන පිදුවන මාසිරස අප දොරටු ඇසී විගස අපි ජය අදන සගය බලෙන් උදාමි අපට විවරවි දොර ඇරුන ජයෙ මෙලෙස බලෙන් උදාමි අපට විවරවි දොර ඇරුන ජයෙ මෙලෙස යේසු යේසුස් නේම් කුරුසේ පිට අතර මාපියනෙ පිපුතුට සිරගෙයි සිටින ඔහුට දැදපානැති කුකුසුලන්නන්ට පියවුවාවෙලෙස දැදපානැති කුකුසුලන්නන්ට උවමෙලෙස යේසු යේසුස් නේම් කුරුසේ පිට අතර දිව්‍ය බලය පන පිදුවන මාසිරස දකුණෙහි සිටිය සුරුට සග සැපත ලබාගන්ත මහසුරේ කුසේ පුදු කුරුසේ ඇන ගැසුව යේසු මෙලෙස මහසුරේ කුසේ පුදු කුරුසේ ඇන ගැසුව යේසු මෙලෙස යේසු Jesus name kuruse pita atar deva balaya pana pidu anamasirasa hallelujah sute swamini api devayan wahanseyata mohotak prasansa karamu අපි සිටින්නේ අලුත් මාසයක සහ මේ මාසයේ දෙවියන් වහන්සේට අතේශයෙන් ලඟ වෙන්නව මාසයක් බවට පත් වෙන්න යනවා. ඒමක් නිසාද ස්වාමින් වහන්සේගේ පූජාව සිහි කරන්නව කාල පරිච්ඡේදයත් විශේෂිත ආත්මික වැඩසටහන් බොහොමයකට අපිට පංගුකාරකම දරන්න දෙවියන් වහන්සේ කරුණාව දෙන්න යනවා. එබැවින් අපි මොහොතක් ස්තුති කරමු දෙවියන් වහන්සේට. අපි මේ වසරේ මාස දෙකක කාලයක් ගත කරලා උන් වහන්සේ තුල තවත් අලුත් මාසයකට පියවර තබලා තිබෙන මේ වෙලාවේ මේ මාස දෙක ගත කරද්දී ස්වාමින් වහන්සේ අපට දුන්න කරුණාව ගැන අනුග්‍රහය ගැන උන් වහන්සේ අප සමග සිටී බැවින් අපි දෙවියන් වහන්සේ ස්තුති කරමින් මොහොතක් ගෞරව කරමු. හාලෙලූයා. සුද සේනාවල බලවත් දෙවියන් වහන්සේ මේ වසරේ මාස දෙකක කාලයක් ඔබ වහන්සේගේ ජීවමාන ස්වාමිනේ හස්තය යටතේ ඔබගේ ආවරණ යටතේ අපිට ගමන් කරන්න දුන්න කරුණාව නිසා ස්තුති. ස්වාමිනේ පසු කිරීමේදී තිබුණා වූ ඒ ආත්මික ස්වාමිනේ වැඩසටහන් ඔබගේ අනුග්‍රහය තුළ යහපත්ව කරගන්න දුන්න කරුණාව නිසා ස්තුති. මේ වසරේ මේ තාක් ස්වාමිනේ ඔබ විශේෂිත ආත්මික අත්දැකීමක් නුවරඑළිය කඳුවරදී අපට ලබා දුන්නා. ඒ වගේම සබාව ඔබ වහන්සේ ඉදිරි පියවරයන් වලට ස්වාමිනේ ඉලක්කගත කළා. ඔබ වහන්සේ ස්වාමිනේ ඔබගේ කරුණාව ලබා දුන්නා. ඔබ වහන්සේ වර්තමානයේ ඔබගේ සබාව පාවිච්චි කරමින් සිටිනවා. ඔබගේ සෙනඟ පාවිච්චි කරමින් සිටිනවා. ඔබ වහන්සේ ඕන් වේ ඉලක්කගත කරමින් සිටිනවා. ඔබ වහන්සේ උන්ව ඔබගේ අත යටතේ ආරක්ෂා කරමින් රැකවල් කරමින් ඔබ වහන්සේ ඔවුන්ට ගොදුරු ලබා දෙමින් ඔවුන්ට ස්වාමිනී අවශ්‍ය දේ සපයමින් ඔවුන් ඔබ වහන්සේගේ ස්වාමින් වහන්සේ ගොදුරු බිමේ ගෙන යමින් සිටිනවා. එබැවින් ඔබට ස්තුතිය දෙවියන් වහන්සේ.
එබැවින් ඔබට ස්තුතියි දෙවියන් වහන්ස හලෙලූයා ස්වාමීනි මේ වසරේ මේ මාස දෙක තුල දෙවියන් වහන්සේගේ කරුණාව ලැබුවයි අපේ දෑත් ඔස්සවමු අපේ මුළු ගෞරවය දෙවියන් වහන්සේ වෙතට බාර කරමු ස්වාමීනි මගේ හැකියාවෙන් මගේ ශක්තියෙන් මගේ බලයෙන් නෙවෙයි ඔබ වහන්සේගේ ආත්මයෙන් ඔබ වහන්සේ මේ තාක් ඔබගේ කරුණාව ලැබුව නිසායි ස්තුතියි ඔබ වහන්සේ මේ වසරේ මේ මුල් මාස දෙක නිම වෙද්දී පුදුම දේ ස්වාමීනි ඔබ මගේ ජීවිතේ කළා පුදුම දේ ඔබ කළා දෙවියන් වහන්ස ඔබ වහන්සේ සිතාගත නොහැකි දේ කළා ඔබ स्तुति देवी पियानने उबटे गौरव करनवा उबगे जीवमान हस्ते थबुवनिसा स्वामीनि अपगे जीवित अतरे थबुवनिसा अपगे पौल अतरे थबुवनिसा अपगे स्वामीनि सभाव अतरे थबुवनिसा उब अपगे स्वामीन वहंस सेवावल अतरे पवा थबुवनिसा उबडे स्तुतिवंत वेनवा सर्वबलधारी देवियन वहंस उबडे महिमय वेवा स्वामीनि हालेलुया स्तुति देवियन वहंस गौरवय वेवा स्वामीनि हालेलुया आमेन स्वामीन वहंसे तुल අපි මොහොතක් මේ කුඩා වේලාවක් දෙවියන් වහන්සේට විශේෂිත මෙදහත්කාරකමක් අපි කරන්න යනවා අපි මේ ලැබුව අලුත් මාසයේ දෙවියන් වහන්සේගේ සැලසුම් මිස්ටර් වෙන්නේ කියලා අපි මොහොතක් යාක්ෂා කරමු සැබවින් ස්වාමින් වහන්සේ වෙතර ලං වෙන්නව මාසයක් බවට මේ මාසය පත් කරලා දෙවියන් වහන්සේ නපුරාගේ සිළු උපක්‍රම පරාජය කරලා සහතන් විසින් තබන සියලුම සැලසුම් තිබෙනවද දෙවිය දරුවන්ව පසුබට කිරීමේ යම් ක්‍රියාවලියන් සහතන් යම් ආකාර විදිය සකස් කරනවද අපි යාක්ෂා කරමු ස්වාමින් වහන්සේ ඒ සෑම ආයුධයක් පරාජය කරන්න ඒ සෑම බලකොටුවක් පරාජය කරන්න අපි කියමු ස්වාමීනි සතුරා විසින් සාධන කිසි ආයුධයක් සඵල වෙන්නේ නැහැ කියලා වහන්සේගේ ලියවිල්ලේ කතා කරනවා එබැවින් අපි බාර කරනවා මේ ලැබූ මාසය තුළ ස්වාමීනි ඔබගේ දරුවන්ට ආරක්ෂාව රැකවරණය අනුග්‍රහය ඔබගේ ආශිර්වාදය ඔබ වහන්සේ වෙතර ලංවීම ස්වාමීනි ඔබ වහන්සේ තවන්න කියලා අපි දෙවන් වහන්සේ මොහොතක් බාර කර යාක්ෂා කරමු හාලෙලූයා දෙවි පියාණනි මේ උතුම් ස්වාමින් වහන්සේ සැඳෑ වෙලාවේ ඔබ වහන්සේව ස්වාමීනි නම දින මේ වෙලාවේ ඔබ වහන්සේ වෙතර ලංව සිටින මේ වෙලාවේ ස්වාමීනි මේ ලැබුව අලුත් මාසය අපි බාර කරනවා ස්වාමීනි මේ මාසය නිම වෙන්න යන්නේ ජීවිතවලට බොහෝ ආත්මික අධ්‍යක්ෂීම් එකතු කරගෙන අපේ ස්වාමීනි බොහෝ ස්ථෑන් පුරවගෙන අපේ බොහෝ ස්වාමීනි අඩුපාඩු සම්පූර්ණ කරගෙන බොහෝ ආත්මික කාලේපෙන් අලුත් කරගෙන ඔබ ඒකට අපිට බොහෝ අවස්ථාවල් දෙන්න යන නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි ඔබට ගෞරව කරනවා දෙවියන් වහන්ස ප්‍රශංසා වේවා ස්වාමීනි හාලෙලූයා ආමෙන් අපි දෙවියන් වහන්සේගේ අතර බාර කරමු එළබෙන සතිය දෙවියන් වහන්සේගේ අනුග්‍රහය තුළ විශේෂිතයි ඒ වගේම හැම සතියක්ම හැම දවසක්ම විශේෂිතයි අපි දෙවියන් වහන්සේට බාර කරලා යාක්ෂා කරමු පෑදොලහ යාක්ෂාවෙන් ආරම්භයක් ලබා ගැනීමට දෙවියන් වහන්සේ අපට කරුණාව දෙන්නට යනවා එළබෙන එනම් හිට සඳුද දවසේ දෙවියන් වහන්සේගේ අනුග්‍රහය අපි අත්දකින්නට යනවා අපි දෙවියන් වහන්සේට බාර කරමු ඒ හතරවෙනිදා සඳුදා යම්මා කරවිදී දෙවියන් වහන්සේ තුල පෑදොලහ යාක්ෂාවෙන් අපුන් වහන්සේ වෙත ලඟ වෙන්න යනවා ඒ වගේම විශේෂයෙන් අටවෙනිදා විශේෂිතව නැවත යාක්ෂා කාලයක් යමා කරවිදී තිබෙනවා ඒ තමයි අප සභාව ඇදහිලිවන්තයන් සහ තරුණ තරුණියන් වෙනුවෙන් සිදු කෙරෙනා වූ මාසික බයිබල් අධ්‍යයන සහ යාක්ෂා කාලය 8 වෙනිදා අපි මේ කාරණා දෙක දෙවියන් වහන්සේට මොහොතක් බාර කරමු ස්වාමීන් ඔබ වහන්සේ යහපත් අප වහිස් වෙන්න නොදී ඔබ වහන්සේ හැම සතියකම හැම මාසයකම හැම දවසකම ඔබ වහන්සේ අපට ඔබ වෙත ලංවීමට එකිනෙක ස්වාමීන් ආත්මික අනුග්‍රහය දොරට ඔබ තබා තිබෙනවා ඔබ වහන්සේ වලින් ඇතුල් වෙන්න අපට කරුණාව දෙනවා ස්වාමීන් ඔබ වහන්සේ මේ තන්වල මේ ස්වාමින් වහන්ස යාක්ෂා කාලවල ඔබ වහන්ස අපට මග පෙන්වුව මැනව කියලා අපි දෙවියන් වහන්සේ මොහොතක් යාක්ෂා කරමු හාලෙලූයා ඉසුති ස්වාමීන් තරුණ තරුණියන් සහ මුළු සමස්ත සභාව වෙනුවෙන් කෙරෙන ඒ ස්වාමීන් විශේෂිත යාක්ෂාව ගැන බාර කරනවා ඊට ඔබ වහන්සේ එදා රාත්‍රියට මුළු සභාව ඒහා ස්වාමීන් පංගුකාරකම දරන්න සැලැස්සුව මැනව ඔබගේ ගෘහයේ ස්වාමීන් ඔබ වහන්සේ බොහෝ අයට රැස් වෙන්න කරුණාව දුන මැනව එදා දවසේම ස්වාමීන් විශේෂිත වූ ස්වාමීන් රැස්වීම සහ විවිධ කාරණා පවත්වන බැවින් ඔබේ වට ආශිර්වාද කළ මැනව ඔබගේ අනුග්‍රහය ඔබ වහන්සේ දවසර තබන සේක්වා එලෙමින්ම ස්වාමීන් උදාවන හිට දවස ගැනත් ස්වාමීන් ඔබ වහන්සේගේ ජීවමාන හස්තයට අපි යටත් කරනවා ඔබ වහන්සේ ස්වාමීන් මාසේ පළමු විශේෂිත යාක්ෂා කාලයක් වන පෑදොලේ යාක්ෂාව ඔබගේ ජීවමාන හස්තයට බාර කරනවා ඔබ වහන්සේ තුල සිටමින් ඒ තුල මග පෙන්වමින් ඒ තුල ක්‍රියා කරමින් ස්වාමීන් තව අපහැදිලි තැන් තිබෙනවා නම් තව සැලසුම් කරගත යුතු දේවල් තිබෙනවා නම් ඔබගේ මෙහි කරුවන්ට මග පෙන්වන්න කියලා බාර කරනවා ස්වාමීන් ඉදිරි පියවරයන් ගැන ඉදිරි සැලසුම් ගැන පාස්කෝ උදෙසා ස්වාමීනි සූදානම් විය යුතු ආකාරවල් ගැන ඔබ වහන්සේ අතිශයින් මග පෙන්වන දෙවියන් වහන්සේය ඔබට ගෞරව කරනවා දෙවියන් වහන්ස ඔබගේ උතුම් ශුද්ධ නාමයට අපි යටත් කරනවා දෙවි පියාණනි හාලෙලූයා
ආමෙන් අප දෙවියන් වහන්සේට මොහොතක් බාර කරමු මාර්තු මාසයේම සැබවින් විශේෂිතයි මක්නිසාද උන්වහන්සේගේ ගෘහයේ නම් ප්‍රධාන දේව ගෘහයේ විශේෂිත යාක්ෂා කාලවල උදෑසන කාලයේ බොහෝ සෙයින් පවත්වන්න නියමිතව තිබෙනවා ඒ විශේෂිත තවත් එනම් ආත්මික කාලයක් හැටියට 18 වෙනිදා සිට 19 20 කියන දිනවල ස්වාමින් වහන්සේ තුල ඒ සියලු මෙහෙකරුවන් මෙහෙකාරියන් උදෑසන කාලයේ සිට උන්වහන්සේගේ ගෘහයේ රැස් වෙලා බයිබල් අධ්‍යයනයන් සහ සූදානම් වීමේ කාල ලබන්න යනවා ඒ වගේම හවස විශේෂ දේවමහන් වාර්යකින් යම්මාකරේ දවස් තුනේම දෙවනවස්සගේ ගෘහය මහිමෙන් පුරවන්නට යනවා ඊට අවට සිටන සෑම ඇදලිවන්තයෙකුට පැමිණිය හැකි බව ස්වාමීන් වහන්සේගේ මෙහෙකරුව ප්‍රකාශ කළා අපි අම්මාකාර දාත්තසවල මේ සූදානම් වීමේ කාලය ගැනත් යාක්ෂා කරමු 18 19 20 කියන දිනවල ස්වාමීන් වහන්සේ ගෘහය තුල ස්වාමීන් වහන්සේගේ මෙහෙකරුවන් රැස් වෙලා මෙහෙකාරියන් රැස් වෙලා විශේෂිත සූදානම් වීමේ කාලවලද ඒ වගේම බයිබල් අධ්‍යයනයන්ද ඒ වගේම හවස් කාලේ දේවමහන් වලින්ද ස්වාමීන් වහන්සේගේ අභිමුඛයට ලං වෙන්න යනවා එබැවින් මේ කාලවල දේව මහිමය දකින්න කරුණාව දෙන්න කියලා අපි දෙවියන් වහන්සේ මොහොතක් බාර කර ආක්ෂා කරමු හාලෙලූයා ජීවමාන දෙවි පියාණනි මේ මුළු කාල පරිච්ඡේදවලට ඔබ වහන්සේගේ සියලු කෙතේ වැඩ කරන මෙහෙකරුවන් මෙහෙකාරියන් කැඳවන පිණිස අපි ආක්ෂා කරනවා ස්වාමීන් ඔබ වහන්සේ ඒ මැද්දේ තබන්ට ඔබ සූදානම් කර තිබෙන ආලේප ලබා ගැනීමට ඒ පෝෂණය කරන්න නිමිත වචනේ එළිදරව්වෙන් පණිවිඩ ලබා ගැනීමට ඔබ වහන්සේගේ මේ කරුවන්ව මෙහි කාර්යයන්ව ඔබ වහන්සේ ඒ ස්වාමීන් දිනවල කැඳවන්න කියලා ආක්ෂා කරනවා ඔබගේ කරුණාව තබන්න ස්වාමින් වහන්ස ඒ පහන්වල ස්වාමිනේ තෙල් ස්වාමින් වහන්ස සිඳියන්න ප්‍රථමයෙන් ඒ ස්වාමිනේ යම්මා කරවේ දුන්න නගින්නාව පහන් තිඩ ස්වාමිනේ නිවෙන්න ප්‍රථමයෙන් ඔබ වහන්සේ ස්වාමිනේ ඔබගේ ස්වාමිනේ ඇවිලීම ඔබගේ ප්‍රීම ඔබගේ ස්වාමිනේ ආලේපය ඔබ වහන්සේගේ මෙහෙකරුවන් පිට ඔබ තබන්න බලවත් දෙවියන් වහන්සේ එබැවින් මේ පහස්කුවේදී විශේෂිත සූදානමක් ලබන පිණිස ඔබේ කෙතේ වැඩ කරන සෑම කෙනෙක් ඔබ වහන්සේ දිනවල ස්වාමිනේ ඔබ වහන්සේගේ මහිමය තුල ඔබගේ ගෘහයට කැඳව හවස් කාලය තමන මෙහි ආශිර්වාද කළ මැනව ඒවාට ස්වාමිනි විරුද්ධයන් බාධා තිබෙනව නම් ඒවා පහ කළ මැනව ඔබේ කරුණාව නිදහස් කරමින් බොහෝ අයට මේ කාලවල විශේෂිත වූ ස්වාමිනි සූදානමක් ලබන්න කරුණාව දුන මැනව ඔබගේ උතුම් සුද දායතර බාර කරනවා හාලෙලූයා ස්වාමිනි ආමෙන් අපේ මෙන්ම දෙවියන් වහන්සේගේ හස්තයට බාර කරමු අවසාන වශයෙන් තවත් විශේෂිත වූ කාරණාවක් ගැන ඒ තමයි 25 26 27 කියන දිනවල ස්වාමීන් වහන්සේගේ අනුග්‍රහය තුළ වත්තල ප්‍රදේශයේ යම්මාකාර විදියේ සුභාරංචි හාස්කම් දේවමයන් වාරයත් පවත්වන්න නියමිතව තිබෙනවා. ඒ වගේම උදෑසන කාලවල ඒ දේවගෘහයේ බයිබල් අධ්‍යයනයන් සහ විවිධ සූදානම් වීම් පවත්වන්න නියමිත බව ස්වාමීන් වහන්සේගේ මෙහෙකරුවා ඉහත ඒ දේවමයන් වල ප්‍රකාශ කළා. අපි දෙවියන් වහන්සේට බාර කරමු දෙවියන් වහන්සේ මේ දින සැලසුම් ඉතා අනර්ගයි. ස්වාමීන් වහන්සේ තුළ උන්වහන්සේගේ සැලසුම් ඉතාමත් උසස්. එම නිසා වත්තල ප්‍රදේශයේ පවත්වන්න නියමිත දින තුනක සුභාරංචි මෙහෙයන් වාරයේ ගැන අපේ දායත් අපි මොහොතක් ඔසවමු. දෙවදරුනි අපි දෙවියන් වහන්සේගේ අතර බාර කරමු. එදා මිසරයේ සිටිය සෙනග දෙවියන් වහන්සේගේ මහිමය අධ්‍යක්කා මරණයට පත්ව සිටියා වූ මිනිසයන් ජීවනයේ අධ්‍යක්කා මෙවර පාස්කුවේ උන්වහන්සේ මැරුණා කියලා අපි දුක් විය යුතු නැහැ. අපි ප්‍රීති වෙන්න ඕනේ අපි සතුටු වෙන්න ඕනේ උන්වහන්සේගේ මරණය නිසා බොහෝ අය ජීවත් වෙන්නට යනවා උන්වහන්සේගේ මරණය නිසා උන්වහන්සේගේ මළුන්ගේ නැගිටීම නිසා බොහෝ අය ජීවනයේ දොරටු වලට ඇතුල් වෙන්නට යනවා එබැවින් මේ සුභාරංචි මෙහෙයන් බොහෝ සෙයින් ආශිර්වාද කරන්න මේ මෙහෙයන් වලට උන්වහන්සේගේ ආලේපය ලබා දෙන්න මේ මෙහෙයන් වලට උන්වහන්සේගේ මග පෙන්වීම ලබා දෙන්න බොහෝ මරණයට යන මිනිසයන් ජීවනයට පවුනවන පිණිස මේ මෙහෙයන් පාවිච්චි කරන්න ඊට හැම කෙනෙකුටම කුඩා හෝ සුළු හෝ එනම් විශාලව හෝ පංගුකාරකම් දරන්න කරුණාව දීලා දෙවියන් වහන්සේ ඒ තුළු උන්වහන්සේගේ නාමයේ ගෞරවයට පත් කරගන්න කියලා අපි දෙවියන් වහන්සේට බාර කර ආක්ෂා කරමු හාලෙලූයා ස්තුති දෙවියන් වහන්සේ අපි ඔබට බාර කරනවා වත්තල ප්‍රදේශයේ ගැන ස්වාමිනේ ඔබගේ ජීවමාන හස්තයට බාර කරනවා ඒ ස්වාමිනේ තබන මෙහයන් වාරයට ආශිර්වාද කරන්න ඊට විරුද්ධව සාතන්ගේ පොරබැදීම් තිබෙනවා නම් ඒවා පහ කරන්න ඒවා දුරු කරන්න ඔබ වහන්සේ ස්වාමිනේ ඔබ වහන්සේගේ ස්වාමින් වහන්සේ හස්තය බලවත්ව තබලා ඒ සෑම කොටසක් සම්පූර්ණ කර ගැනීමට අවශ්‍ය දේව කරුණාව දේව අනුග්‍රහය දේව මඟ පෙන්වීම ස්වාමිනේව මෙහෙවන හසුරවන ස්වාමිනේව සංවිධානය කරන හැම කෙනෙක් මැදේ තබ ඔබ ක්‍රියා කරන්න කියලා බාර කරනවා ඔබේ උතුම් සුද දෑතර බාරයි ජේසුස් වහන්සේගේ නාමයෙන් අපි මේ ආක්ෂා කාලවලද
මේතාක් අපි ස්වාමීන් වහන්සේ තුල රැඳී සිටි මේ සන්දේවේ নমස්කාරය බාර කරමින් අපි ස්තුතියක් කරමු අපින් පසුව අනර්ග පණිවිඩයක් ස්වාමීන් වහන්සේගේ මෙහි කරුවාගෙන යන පණිවිඩේ කරා අපි යමු වෙන්නට යනවා දෙවියන් වහන්සේ අපි මොහොතක් ස්තුති කරමින් ගායනෙන් නැවත දෙවියන් වහන්සේගේ නාමය පුසස් කර සිටිමු හාලෙලූයා දෙවියන් වහන්සේ ඔබට ප්‍රශංසා කරනවා ස්වාමිනේ ඔබ වහන්සේගේ උතුම් ශුද්ධ නාමයට ගෞරව කරනවා අපි තවත් ගීතිකාවකින් දෙවියන් නාමය උසස් කරනවා यात्र स्वामी वहां से मेहि करुआ गे ना पनी करा अभी यमु नटे स्तुति देवी अन्वहन से मे संध्या उतुम शुद्ध नाम गौरव कर बलवत्तु उतुम शुद्ध नाम सदा काल स्वामी वहां से तुल अभी गौरव नुस्व नाम हालेलुया Jesus mage Jesus masamade loku kuda jivite puja ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය ඔබ සැමෝටම යේසුස් වහන්සේගේ මිහිරි නාමයෙන් සුභාශිංසන ගෙනෙනවා. පිරිමාන සහෝදර සහෝදරිය උඹලට යේසු ක්‍රිස්තුවේ නාමතිනාලේ ඉනිමියන වාල්තුගලේ කොඳු පෙරගින්නෝ. අපි අද දවසේ පටන් යොහන් සුභාරංචි 17 වෙනි පරිච්ඡේදයේ තුල තිබෙන වචන වල එලිදරව් සොයනට යන ආත්මයන් වහන්සේගේ අනුග්‍රහය ඇතුව. ඉන්දු මුදල් නංගල් යොහන් සුවිසිසම් 17 ලා මධ්‍යහරතිල රිංගනාන වාර්තෙන් රහසින්ගලේ නංගල් අරිය පොගුන්රෝ. අපි ආඥා කර සිටිමු. නංගල් ජබම් බනුවෝ. ස්වර්ගයේ වැඩ වසන දෙවියන් වහන්ස පරලෝකවල වාසමන ගාණ්ඩවරේ ඔබගේ වචනය අපගේ පාදයන්ට පහනක් බව අපි දන්නවා. මුඩ වාත්‍යයෙන්ගේ කල්ලලක වෙලිච්චම என்பது අරින්දිරිකරෝ. ඒක අපේ මාවතට එලියක්. එංගඩ වාල්කී කදරු වලිය වෙලිච්චමයි ඉරකට. ඒ සත්‍යතාවය අපට දිනපතා ඉගැන්නුවම නේද? අන්ද සත්‍යයේ නිරංගලක කැටිතරවිරා. ඒ මත පවතින්ට අපට කරුණාව දෙන්න. අදිනේ නිලිතිරක උදවි සේවිරාහ. යේසුස් වහන්සේගේ නාමයෙන්. යේසු ක්‍රිස්තුවේ නාමතිනාලේ. ආමෙන්. ආමෙන්. මගේ ප්‍රේමවන්ත සහෝදර සහෝදරිය එනුඩිය පිරිමාන සහෝදර සහෝදරියලි අපේ ජීවිතිත වැදගත්ම ගුණාංගයක් සහ වැදගත්ම කාරණාවක් වියුක්තේ කාලය සමග අපි ගනුදෙනු කරන්නේ මේ ජීවිතේ එනුඩ වාල්කියේ මිහ මුඛ්‍යත්වම අඩගෙන එනෙමෙන්ල් කාලත්‍ය කීටවනම එනුඩ වාල්කිය අමිතු කුල්වද කුඩාහ මක්නිසාද දේව ලියවිල්ලේ කියනවා ඉරයට තිබෙන සෑම දෙයකම කාලයක් සහ ප්‍රස්තාවක් තිබේ කියලා වේදතිලේ සොලපඩුගර සූර්යනිකල ඉරකෙන්ද යාවටකුණු කාලමුන් නිරමුම් උndo එන්ද අපි 17 වෙනි පරිච්ඡේදයේ යොහන් සුභාරංචියේ යේසුස් වහන්සේගේ මේ උත්තරම යාඥාවේ පළවෙනි වචනස බලමු நாங்கள் இந்த யோவான் சுவிசேஷம் 17 ஆம் அதிகாரத்திலே முதலாம் வசனமாக இயேசுனுடைய உன்னதமான ஜெபத்தை குறித்து பார்க்க போகின்றோம் இயேசு ஸ்வான்சே மே தேவல் கியா ஸ்வர்கிய தேசட அஸ்வசவா கியனசே பியானனி பய பமின திபே இயேசு இவைகளை சொன்ன பின்பு தம்முடைய கண்களை வானத்துக்கு ஏறெடுத்து பிதாவேனுடைய வேளை வந்தது பிரேமந்தினி பலன்ன இயேசு ஸ்வான்சேகே வகக்கீம் இட்டுகிரீமேதி උන්වහන්සේ කාලය තේරුම් අරගෙනයි වගකීම් ඉටු කළේ. යේසු තනෝඩ උත්තරවාදත නිරබේතම් බොළුදු කාලංගලේ අරින්දවරහය අවර් කාර්යංගලේ සේල්පඩුගෙනවා. ඔබට මතකද යේසුස් වහන්සේ පවසනවා මම ඉක්මනින් එමි කියලා ඉලිදරව පොතේ. ඒ වෙලිපර්තල් පුත්තුතලේ යේසු චොළුගරාර ඉදෝ නම් සීක්‍රමයි වරුගරේන என்று. ඉක්මනින් එමි කියලා කියද්දිත් එහිට කාලයක් අඩංගුයි. අන්ද සීක්‍රමයි වරුගරේන සොල අදටකෙන්දු ஒரு කාලම් ඉදිකන්දව. එනිසා යේසුස් වහන්සේ මේ යාඥාවේදී තම පියාණන් වහන්සේට කියනවා ඔබ මට දුන්නු වැඩ ඔබ කිව් කාලයේදී මම අවසන් කරලායි දැන් ඉන්නේ. යේසු පිදාවටද චොළුරා පිදාවේ නීරණ කොටුත කාර්යංගලයි නීර් කොටුත නීරතුක්ලේ නම් செய்து முடித்து விட்டேன் என்று. අයි බලමු යොහන් සුභාරංචිය 7 වෙනි පරිච්ඡේදයේ. නංගල් පාත්පොන් යොහන් සුවිසම 7 අධ්‍යාහරතිලේ 30 වෙනි වචනය. 30 ආම් වසනම්. දැන් යේසුස් වහන්සේව මැරීමට බොහෝ උත්සාහ දරුව ආරම්භයේ පටන්ම. පොඩක්ක මුදල් යේසුවේ කොලේ செய்வதற்கு பல தருணங்களை எதிர்பார்த்தார்கள். නමුත් 30 වෙනි වචනේ කියනෝ. අනල් 30 ආම් වසනම් චොළුගිරදු. එබෙවින් ඔහු උන්වහන්සේ අල්ලන් හැදුවෝය. නොත් උන්වහන්සේගේ වේලාව ඒ තාක් පැමුණුනේ නැති බැවින්
කිසිවෙක් උන්වහන්සේ විට අත් නොතබුසේක අපළුදු அவரை பிடிக்க வகை தேடினார்கள் ஆனாலும் அவருடைய வேலை இன்னும் வராதபடியால் ஒருவனோ அவர் மேல் கை போடவில்லை මොකක්ද பணிவிடය என்ன செய்தி லோகයා මොනතරම් උත්සාහ දරුවත් උලහතර என்னතර எவ்வளவு முயற்சித்தாலும் දෙවියන් වහන්සේගේ වේලාව පැමිණෙන තෙක් අපට විරුද්ධව නැගී එන්නට හෝ අපිට කරුණු සම්පූර්ණ කරන්න නොහැකි දේවන් இடம் கொடுத்தால் ஒளிய அவருடைய வேலை நிறைவேறவோ அல்லது அதை முடிவடை செய்யவோ முடியாது දොළොස්වෙනි පරිච්ඡේදයේ යොහන් 23 වෙනි වචනේත් අපි බලමු නංගල් 12 අධ්‍යායම 23 ව වසනතේ පාපොම් මෙම ස්ථානයේ කියන 23 යේසුස් වහන්සේ උන්ට උත්තර දෙමින් මනුෂ්‍ය පුත්‍රයා මහිමයට පමුණුවන ලබන පෑය පැමිණ තිබේ අංගියවර් චොළුගරා அப்பொழுது இயேசு அவரை நோக்கி மனுஷகுமாரன் மகிமைப்படும்படியான வேளை வந்தது என உட பேனவத கிறிஸ்துஸ் இயேசுஸ் வஹன்சே அப்படு உகன்னனவா ஸ்வர்கியத் எக்க வகுகீம் தரிமேதி காலයක් தீனோ நாங்கள் பரலோகத்தோடு கூட தொடர்புட்டு வேளை செய்யும் பொழுது அதுக்கு காலங்கள் நேரங்கள் உண்டு இசேனம் வேளாவட வட கிரீம தேவன் வஹன்சே கமத்த நேரத்துக்கு ஏற்றபடி வேளை செய்ய வேண்டும்னு தேவனுடைய திட்டமாக இருக்கு ஏக அபி கிதுனு ஜீவிதே හොඳ வினயக் மென்ம தேவ பியக் ஏதி காரணாவா நாங்கள் கிறிஸ்து வாழ்க்கையில் ஒரு ஒழுங்கும் அடுத்து தேவ பயத்தோடும் நாங்கள் இருக்க வேண்டும் நீ வச்சனேனே தேரும்ங்கنا அபி ரகிமு இந்த வார்த்தையை நாங்கள் புரிந்துகொண்டு காத்துக்கொள்ளுவோம் அபி ஆக்ஞா கரும் நாங்கள் ஜெபிப்போம் ஸ்வர்கே வேடவாசன தேவன் வஹன்ச பெருத்துல வாசமணுகிற ஆண்டவே நீ வச்சனே காரண கொட்டகின இந்த வார்த்தையை கொண்டு அபி ஜீவிதே ஹெடகஸ்வன்ன எங்கட வாழ்க்கையை ஒழுங்குபடுத்துவீரா உபகே வேளாவட்ட அபட வேட கரண்ட உம்முடைய நேரத்தின்படி எங்களுக்கு வேலை செய்ய உதவி செய் வஹன்சேட சமதேகடம காலයක් තිබෙනවා உமக்கு உம்முடைய காரியங்கள் ஒவ்வொன்னு செய்வதற்கு நேரம் உண்டு ஏ காலே அவசான வேத்திய வஹன்சே கமத்த சம்பூர்ண வேணும் அந்த நேரங்கள் முடிவடையும் பொழுது உம்முடைய திட்டத்தை நிறைவேற்றுகின்றீர் வேசனகட ஆசீர்வாத கல மனவ ஜனங்களை ஆசீர்வதிப்பீராக இயேசுஸ் வஹன்சேகே நாமேன் இயேசு கிறிஸ்துவின் நாமத்தினாலே தன் பியே உதேவன் வஹன்சேகே பிரேமயத் இப்பொழுது பிதாவினுடைய அன்பும் புத்திர இயேசு வஹன்சே கருணாவா குமார் இயேசு கிறிஸ்துவின் கிருபையும் சுத்தாத்மனன் வஹன்சேகே சகபாகித்வய சக ஜீவனே தபசியல்லன் சமகவன சேக்வா பரிசுத்தனுடைய அன்யோன் ஐக்கியம் நம் அனைவரோடும் கூட இருப்பதாக ஆமென் ஆமென் தபசியல்லன்டம இயேசு வீராய் உங்கள் யாவருக்கும் தேவனுடைய கிருபை கிடைப்பதாக ஆமென்